ආයුබෝවන් සුබ දවසක්. අපි අද කතා කරන්න යන්නේ මෙන්න මේ Bandicam ස්ක්‍රීන් රෙකෝඩර් එක ගැන. එතකොට මේක අපිට නොමිලේම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් රෙකෝඩර් එකක්. මේක අපිට ඉන්ටර්නෙට් එකේ Bandicam download කියලා සර්ච් කරොත් හම් වෙන පළවෙනි සර්ච් රිසල්ට් එකෙන්ම පෙන්නනවා Bandicam. එතනින් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක ඉන්ටර්ෆේස් එක දිහා බැලුවොත් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. මෙතනින් මුලින්ම අපිට පුළුවන් අපිට රෙකෝඩ් කරගන්න ඕන පුළුවන් ස්ක්‍රීන් එකේ ප්‍රමාණය තීරණය කරගන්න. මෙන්න මෙතන ක්ලික් කරොත් අපිට පුළුවන් පොඩි ඒරියා එකක් තමයි එතකොට අපිට රෙකෝඩ් කරගන්න ලැබෙන්නේ. ඊළඟට දෙවෙනි එකෙන් අපිට අවශ්‍ය ප්‍රමාණයක් දෙන්න පුළුවන් රෙකෝඩ් කරගන්න. තුන්වෙනි එකෙන් අපිට දෙන්න පුළුවන් ෆුල් ස්ක්‍රීන් එක දෙන්න පුළුවන්, සම්පූර්ණ කම්පියුටර් තිරයම දෙන්න පුළුවන්. හතරවෙනි එකෙන් අපිට ඊළඟෙන් අපිට දෙන්න පුළුවන් මේ මවුස් එක ගෙනියන තැන තමයි රෙකෝඩ් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් අපිට පුළුවන් ගේම් රෙකෝඩ් කරගන්න. ගේම් ඊට පස්සේ මෙතන තියෙනවා HDMI මොනවා හරි ඩිවයිස් එකක් වෙබ්කැම් එක වෙන්න පුළුවන්, නැත්නම් HDMI capture device එකක් වෙන්න පුළුවන්. ඒක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ තව ඉස්සරහට ගියාම මෙතන ක්ලික් කරාම අපිට තියෙනවා මෙතන ඉතින් sound ඒ settings ටික හදා ගන්න පුළුවන්, sound record කරන්න පුළුවන්. එතකොට මෙතනින් speaker එක microphone එක තෝරලා දෙන්න ඕන. ඊළඟට මෙතනින් webcam කියලා කියන්නේ අපිට අවශ්‍ය මේකට ටික් එකක් දැම්මොත් අපිට මේ webcam එක අපේ වීඩියෝ එකේ මෙන්න මේක මෙතනින් අපි අපේ webcam එක පෙන්නනවා. ඊට පස්සේ mouse කියන තැනට ගියාට පස්සේ mouse cursor එක මේක ක්ලික් හරිය දාලා දෙනකොට mouse cursor එක පෙන්නනවා. මේක අයින් කරා mouse cursor එක පෙන්නන්නේ නැති වෙනවා. මෙතනින් mouse cursor add mouse cursor click effect එක දාගන්න පුළුවන්. left click කරාම මේක දාලා තියෙන රතු පාට වෙන්නේ. right click කරාම නිල් පාට වෙන්නේ. ඊළඟට අපි mouse එක ගෙනියන තැනදී වටේට රවුමක් වගේ මෙන්න මේ විදිහට රවුමක් පෙන්නනවා. ඒ පෙන්නන්නේ මේකේ කොළ පාටින් අපිට මෙතන ක්ලික් කරලා අවශ්‍ය නම් මේ පාට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟ මෙතනදී අපිට පුළුවන් අවශ්‍ය නම් අපේ වීඩියෝ එකට ලෝගෝ එකක් දාගන්න. මෙතන ටික් එකක් දාලා මෙතනින් අපිට පුළුවන් සර්ච් මෙහෙම ටික් එකක් දාලා මෙතනින් අපිට පුළුවන් හොයන්න සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ ඩොට් 9ක් තියලා තියෙනවා. මේ අපේ ස්ක්‍රීන් එක කියලා හිතුවොත් මේකේ ඕන පැත්තක මේ විදිහට මේ උඩු පැත්ත වම් පැත්තේ උඩ කොනෙන් දකුණු කොනෙන් එහෙම ඕනම තැනක මේක අපිට තියන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ටෙක්ස්ට් කියලා කියන්නේ මේ විදිහට අපිට මෙතන ටෙක්ස්ට් එකක් ටයිප් කරන්න පුළුවන්. ටයිප් කළා මෙන්න මේ විදිහට මේ මගේ වීඩියෝ එකේ පෙන්නන විදිහට මේ වගේ ටයිප් කරලා අපිට පුළුවන් ඒක ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ අපේ වීඩියෝ එකේ ඒක පෙන්නනවා. ඊට පස්සේ තවත් ඔප්ෂන් කීපයක් මෙතන තියෙනවා. ස්ක්‍රීන් රෙකෝඩ් කරද්දී වැදගත් වෙන ඒවා ටිකක්. ඊට පස්සේ අපි ඉතින් එහාට ගියොත් මෙතන තියෙන අපේ වෙබ්කැම් එක, ඊට පස්සේ මෙතනින් තියෙන අපේ මයික්‍රොෆෝන් එක, ඒවයි වෙනස්කම් කරගන්න පුළුවන්. මේ මෙතනින් අපි කතා කරද්දී මේක පෙන්නනවා අපි වැඩ කරනවා කියලා. මේ අපේ රෙකෝඩින් ටයිම් එක මෙතනින් తాවකාලික නවත්ත ගන්න පුළුවන්. මෙතනින් ස්ටොප් කරන්න පුළුවන්. මෙන්න මෙතනින් පුළුවන් අපිට ඉමේජ් එකක් ස්ක්‍රීන් එකේ ඉමේජ් එකක් ගන්න. ඊට පස්සේ මෙතනින් පහළට ගියොත් මේ හෝම් එකට ගියාම අපිට පුළුවන් අපිට අලුත් වැඩ පටන් ගන්න. ඒ කියන්නේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පටන් ගන්න පුළුවන්. මෙතන දෙවෙනි එක ක්ලික් කරාම අපේ දැනට තියෙන වීඩියෝ ටික පේනවා. ඊළඟ එක ක්ලික් කරාම අපේ තියෙන ගත්තු ඉමේජ් ටික පේනවා. ඊපස්සේ ජෙනරල් කියන ටැබ් එකට ගියාම මෙතෙන්දී අපිට පුළුවන් output folder මේක අපිට කැමති තැනක් තෝරලා දෙන්න පුළුවන්. මෙතන ක්ලික් කරලා මෙතනින් ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේවටත් අවශ්‍ය නම් ටික් දාගන්න පුළුවන්. එතකොට Bandicam එක ස්ක්‍රීන් එකේ උඩින්ම පෙන්නන්න ගන්නවා. ඊට පස්සේ මෙතන අපිට ඕන ෂෙඩියුල් කළ වෙලාවක් දෙන්න පුළුවන් settings වලින්.
ඒ වගේම වීඩියෝ කියන ටැබ් එකට ගියාම රෙකෝඩ් කරන්න සහ ස්ටොප් නතර කරන්න මෙතන අපිට හොට් කී එකක් දෙන්න පුළුවන්. මම දීලා තියෙනවා F9 කියලා. මෙතන ක්ලික් කරලා කැමති නම් කීබෝඩ් එකේ වෙන කී එකක් ප්‍රෙස් කරාම ඒක තමයි අපි රෙකෝඩ් කරනකොට මේක මිනිමයිස් මෙතනින් මිනිමයිස් කරලා ඔබට මේ කීබෝඩ් එකකින් කී එක තද කරන්න පුළුවන්. එතකොට රෙකෝඩ් වෙන්න පුළුවන්. පටන් ගන්න. ඊළඟට මෙතනින් පෝස් කරන්න පුළුවන්. ඒකට දීලා තියෙන shift එකත් එක්ක F9 තමන්ට කැමති එකක් ඒකටත් දෙන්න පුළුවන්. ඊළඟ මේ ටික එක දාලා තියෙනකොට mouse cursor එක තියෙන තැන පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් අර click effect එක left right click කරනකොට අපිට පාර වෙනස් වෙන එක ඒ ටික මෙතනින් දෙන්න පුළුවන්. මේකටත් හරියක් දාගත්තොත් අපේ webcam එක පෙන්වන්න ගන්නවා මෙතන screen එකේ දකුණු පැත්තේ පහළින්. ඊළඟට මෙතන තියෙනවා video format එක. අපිට ඕන නම් මේක වෙනස් කරගන්න පුළුවන් settings වලින්. මෙතන audio format එක තියෙනවා. ඒකත් අපිට ඕන නම් මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට image එක. image වලට ගියාම මෙතන image වර්ග ගොඩක් තියෙනවා. මේ කැමති එකට ටික එකක් දාලා අපිට මෙතනින් image එකක් copy කරගන්න පුළුවන්. ඒ වගේම මේක සාමාන්‍යයෙන් විනාඩි 10ක කාලයකට තමයි වැඩ කරන්නේ. ඒ වගේම පොඩි watermark එකක් මේක උඩින් වදිනවා. අපිට පුළුවන් ඒක නැති කරගන්න. ඒ තමයි මේකේ crack file එක අරගෙන අපිට මේකට දාලා මේක limit එක අයින් කරගන්න පුළුවන්. ඒකට ඉන්ටර්නෙට් එකේ search කරලා ගන්න පුළුවන් අපිට file එක අරන් හදා ගන්න පුළුවන් මේක අපිට උවමනා විදියට. සාමාන්‍ය YouTube වගේ වැඩවලදී ගොඩක්ම හොඳයි. ගොඩක් කට්ටිය පාවිච්චි කරන එකක් මේක. මේකෙන් ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ගොඩක් පහසුයි මේකෙන් වැඩ කරන්න. ස්ක්‍රීන් රෙකෝඩ් කරද්දී ගොඩක්ම පහසුයි, ගොඩක් හොඳයි. ගොඩක් වැඩ ගොඩක් මේකේ තියෙනවා. අපිට හොඳට පැහැදිලිව වැඩේ කරගන්න පුළුවන්. ඒකට මේක අරන් හැමෝටම පාවිච්චි කරන්න පුළුවන්. ඉන්ටර්නෙට් එකෙන් නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් නිසා හොඳයි. එහෙමනම් ආයෙ දවසක මේ වගේ වීඩියෝ එකක් ගේනකම් ගිහිල්ලා එන්නම්. channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න, like කරන්න, තව කෙනෙකුට බලන්න වීඩියෝ එක හොඳයි නම් share කරන්න. සුබ දවසක්.